Hai Buwan, ada subhanita bedek maharaha mama handuna genne yanne kalu kumar dosa gen. Eka e dosa bohu ayata kaanta pakshayata Lankawa tiyena. Samanyen gattot 125kata tiyena bawa thamai apita deniyanne. Mokada api kawata ena e patient la nisa api dannawa Samanya pilih sendiri aja. Tapi mulu Lankawa itu mah Kalukumar dosa belanda lagi ina. Dan, ekam ini Kalukumar ya kiwa, mah ekkene ekma kira kian. Beka Kalukumar ya, mah Lankawa ini mulu gan lama itu behenwa kian. Dan, namu tuh Kalu ya aku kira jatiya inna mah bishwe. Eko lang mah ar, oye bidhi ar Kalukumar yang hasilnya bidhi itu mah ekulah hasilnya kuhari mah gan lama kira naan atenaka tutup belaka tani mecca atenaka. Nanti badi hiti bici bela aku, ini Kalukumar ya belma dagan ini juga, Kumari mela meta ya krahane beno. Jadi masih Kalukumar ya bici kene, itu bivah ya karya ini nih, jiwit itu diunwa nih, samahar itu aseni itu, Kalukumar bici itu aseni itu bohong apa aja nih, ya enggak ketu beno, itu ahar panah ganda beru ya no. Ilangnya itu hema atinnya ya. Ada panen ini, dulu deh no. Ikat sama Kalukumar dosa, itu satu. Tapi ing dengan amar datar dan ini, mukul beda mahatte gawat, dosa mahatte gawat gila, beda taran deh no. Hebat hari ini nih milih beda taran guna. Mereka ini Lankawa itu awe ke itu dewal nih. Ekinda ni mak ikat tiat, waktu burun dance kene hara, nuulak bandel, milih dia kapal nuulak camp bandel lah. Tahu dia kemana hari, oke Kalukumar ini yang terjadi ya no, ini tamangi ati ini modal lalu, ini bagi dia kerut Kalukumar hari ya no, Kalukumar dosa, saya na bisa kita balance gila tiya na, maha dukkini doang, samar gan lamai, mereka besar basing mata hambila tiya na, besar basing mereka Kalukumar dosa dukkini no, hari dan preta dosa ya ke, dan samar lamai itu preta dosa tiya na preta dosa lagi mereka benas. Mereka nitiram balapan ni, dengan saat itu yang idagan nukut, ya agi samar, itu asih marga gelagi nih ya agi, enggak udah me kalau minyak kini apa ya, netang ya budi nih ya penting kalau minyak kini apa ya, netang kini nih me ya dia balag nih apa ya, hari itu kut, ego lang dengan dia benar, samar gan lah me, ikut ya me mage lipia. Nih magi mampu tuh dia lipi lihat kene kene, magi lipia koi Kalukumar dosa gan, lipia type karena dulu nama gan lami puter, nih gan lami magi lipi kodak type karena gan lami, nih benar fen lipi type kan, tim nih gan lami raya bayela, kaya gahala, negitulah nih ya kakuling aja lah, itu parah ya, adi lagi hilang, ada yang beti lebih mati, masih tinggal, luku gesek kak nih, luku prasnya kak nih. Pasti dewa piut hal arah ini pasti mila mek bol mama ada karena tuh hati lagi lipia gehua Kalukumar dosa gak nakiya hari hebei oye kini biji kalau yang kita mau main kakul dengan dekik bol hari pasti ego lang gan lah main phone ke makin nomor ini beli mau kata kerama ter hari gua beda mati ya mi hari beda kuni mangi lipia gahala ibarat kalau emang ada gitar ke lipia mau sound kere namun mata mihin dia kuna magi kapul dengan itu bima dengan maiku ending mama bima itu lah bohong mata mih bayi villa amar kayak bahala cirunya hair level muka tuh kira hua itu masih mangku apa puta bayi ini pa kira mangku agak telepon ke langgar dia kan langgar dia kan tuh kira mama teh kala kitera mantra gitu ya itu itu pasti ada enggih ya kibo mata deh enggak nikang nih gahe nawa mail nih enggih mabil okkoma kelingnya lah tiin amu tuh mana sih itu laku agit dana kira kibo pasti mangku hari ini bayang depan, eh mereka mang hari ini nang, me kira mama sama ini mantra bowling ya karena itu telepon ini kan metruwa, pasti air meyak ninda gila dia no, ninda gila udah pahuin udah lama air ini, pasti mang ya tenda gila mang deh dia kapan nulak kian deh mah hilang itu hari dia, ini bagi me kalau ke orang deh na kata keranda deh, kata guru tuh nggak riadu kan, tapi kayak lama magik lu mak type kerbin kan ya tekun, ya tuh asin ඉතින් ඒ වගේ මේ කලුකුමාර දෝෂ ලංකාවේ බොහොමයක් වැඩි කාන්තාවට. හැබැයි එයාගේ වැඩ කෙනේවත් තියෙනවා. දැන් ඔය මම එක සැරයක් ඔය
ගාමන්ට් එකක මේ ගෑන් ළමයි දෙන්නෙක් මේ එක තැන වියාගෙන කාගෙන තමයි මේ ගෑන් ළමයි දෙන්න මේ අස්සාවට ගිහිල්ලා ගාමන්ට් එක ගිහිල්ලා තියෙන්නේ මේ රත්මලන පැත්තේ. පස්සේ දැන් හිටපුවම මේ එක ගෑන් ළමයි උදේට නැගිටින්න හැරු යන්න. අර ගෑන් ළමයි හොඳට කරගෙන මේ වයි වියන් නැගිටින්නේ නැති කියලා. අනේ මට නත් නැගිටින්න බෑ. ඔය වැට්ට යන්න මට කෑමක් ඕනේ නැහැ කියලා මේ ළමයි බුදින් ආවා. ඉතින් අර ළමයා යටතේ කෑම හදලා තියලා මේ එයලා කොටසක් තරම් යනවා. දැන් ඕකම දිගටම වෙලා තිනවා මේ ගෑන් ළමයට. මෙයාට වැට්ට යන්න බෑලු මාසෙකට දවස් 4 5ක් මේ වැඩේ සිද්ධ වෙනවා. මෙයා මොනවත් කියන්නෙත් නැහැ. පස්සේ මේ ගෑන් ළමයා අර අර යාළුවෝ දැඩි බහලා තියෙන මොකද බං උඹට වෙලා තියෙන්නේ? ඇත්ත කියපන්. හරි මොකද්ද තියෙන අසනීපේ? හරි ඔබ බොරුවට බුදිනවා මේ ගෙදර පුරුද්දර කියලා බැනලා. හරි මට නම් බෑ හැමදාම උයන්න. මේ උදව්වක් නේ අපි දැන් කතා කර මේ කාමරේට ආවේ. අපි දැන් උයන කාර වැඩ කරමු කියලා. දැන් ඔබ මගහරිනවා කියලා සැර කළා කියලා. අසලේ ඈ ළමයා කිව්වා අක්කේ මට කල්ුවෙක් එනවා රැට එදාට නම් මට උදේ නැගිටින්න බෑ කිව්වා. හරි මගේ ඇඟපත පුල්ලෙන් ගහලා කැඩුවා වගේ කිව්වා. පස්සේ හිටපංකෝ මේ අපේ මේ බෙද මහත් එක්ක ඉන්න මං එයාට කියලා බලන්නම් කියලා ඊළඟ සතියේ නිවාඩු දවස් මට ඇවිල්ලා කිව්වා බෙද මහත්තයා මේ මගේ ඉන්න යාළු ළමයාට මෙහෙමයි වෙන්නේ කියලා. පස්සේ මං කිව්වා එයාට මේ මාට ගාවට ගේන්නකෝ මං දෙය ටිකක් අපල නූලක් දාන්න කියලා. ඒ ළමයා එදා ගෙදර ගමට ගිහිල්ලා ඒ ළමයා ඔය අසනීපෙත් නිසා. පස්සේ මම කිව්වා එහෙනම් එයාට අහයි එයා ටෙලිෆෝන් කරලා කියන්න කියලා. එයා තාත්තා ඇඳපු සරම හොදන්න නැතුව එයා තාත්තා ඇඳගෙන මොළු විවාහ වෙලා නැහැ ඒ ළමයා. තාත්තා ඇඳපු සරමක් හොදන්න නැතුව අරගෙන ඉන්න කිව්වා. නවල අරගෙන ඇවිල්ලා රෑට ඇඳගෙන බුදියන්න කිව්වා. හරි රෑට ඇඳන් බුදියන්න කිව්වා. පස්සේ ඒ ළමයා ඇවිල්ලා ටෙලිෆෝන් කරලා කිව්වා ඔබ මේ තාත්තගේ ඇඳපු සරමක් හොදන්න නැතුව අරගෙන වරෙන් කියලා. පස්සේ ඒ ළමයා ඒ විදිහට දැන් ඔය කියන දේ ඇඳලා බුදියත් දැන් පස්සේ දැන් කළු කුමාරයා කියන එක එනවලු නිකන් එනවා පේනවලු එයාට. හැබැයි ඇඟට එන්නේ නැහැ. ඇඟට එන්නේ නැහැ. මේ බැන බැන යනවලු ආපසු. මෙයා මේ කළු කුමාරයා බැන බැන යනවලු නිකන් ඒ වගේ පේනවලු. ඊට පස්සේ දැන් ඒක සාමාන්‍යයෙන් ඒකෙන් අර ඒ ළමයාට සාමාන්‍යයෙන් ඒත් ඒ දෙයි කපලා නූල් දාන්න සිද්ධ වුණා. දාලා ඒකට සෝපත් වුණා. තව එකක් තියෙනවා මේ ඔය මේ ඔය මේ ඔය නොයි කොළ ජාති ඇnder දානවා. ඔය මේ සමහර අය ඉතින් ඕක කොහොම කරත් කළු කුමාර දෝෂයක් ඉවත් කරන්න නම් බීටියක් කපලා නූලක් දාන්න ඕන, යන්ත්‍රයක් දාන්න ඕන, නැත්නම් බලි දොල් කරන්නත් වෙනවා. ওই ක්‍රමයේ 3-4ක් අපිට පාවිච්චි කරන්න ඉන්න කළු කුමාර දෝෂය හැම දැඩි වෙන වෙලාවල් තියෙනවා. ඒ දැඩි වෙන වෙලාවල් දැඩිව කළු කුමාරේ නায়ে ඉන්න ඒ ඇයට අනිවාර්යෙන් එහෙම කරන්න. දැන් ළමයේ වැඩියටපත් වුනහම ඇයි මේ ඔය යකඩයක් එහෙම තියලා ළමයා පරිස්සම් කරන්නේ? මොකද එයාගේ සුවඳට ඒ වැඩි වෙච්චපත් වෙච්ච සුවඳට ළමයා ගාව කවුරුත් නැතුව තනි වෙනකන් කළු කුමාරයා බලන් ඉන්නවා. බලන් ඉඳලා රිංගනවා. රිංගුවෙන් පස්සේ අන්න එයාට උත්සන්න වෙනවා ඒක. ඒ වැඩි වෙච්චපත් වෙච්ච එකට එහෙම වුණොත් එයාට උත්සන්න වෙනවා. උත්සන්න වුණාම හරි අමාරු හොද කරගන්න. කළු කුමාරයා වැඩිම බලපෑම් කරන්නේ වැඩි වෙච්චපත් වෙච්ච වෙලාවට තමයි. ඒකනේ අපි මේ අපේ කට්ටිය කියන්නේ ඔය එයාට යකඩයක් එහෙම ගිහින් තියලා ආරක්ෂාව දැඩි කරන්නේ. ඒ වගේම අපේ ළමයෙක් වැඩිටපත් වුණාම අපි තනි පංගලෙම යන්න දෙන්න දෙන්නේ. දැන්නේ ඔය මේ ළමයි මේ ඔය පිරිමි ළමයි වගේ රෑ පංගලෙම වැඩ කරලා ඔය මේ තනි තැඟුලින් එනවා. හරි මේන්නේ අන්න ඒ වගේ අවස්ථාවක තමයි කළු කුමාරයා එන්න වෙන්නේ. ඒ ශරීරයට එන්නේ. අන්න ඒකයි තත්ත්වය. ඒ කියන්නේ ඕක අවබෝධ කරගෙන යකිනාරංකොල තියෙනවනේ. මේ සාමාන්‍යයෙන් ඕගොල්ලන් දන්නවනේ මේ අපි බෙහෙත් හොට ගන්න යකිනාරංකොල. මේ යකිනාරංකොල ටික කඩාගෙන ඇඳට දාන්න කියන්නේ ඒ වගේ. අර වගේ සරමක් අදිනවනේ ඒකත් හොඳයි. හරිද? ඕනේ ප්‍රතිකාර මං කියන්නේ. මේ යකිනාරංකොල ටික දාලා මේ ඇඳට බුදිය ගන්න. එතකොට මේ එතනත් අඩු වෙනවා. නමුත් මොනවා කරත් හොඳ ගුරුනාංශ කෙනෙක් අල්ලලා එක්ක දෙහිතියක් කපලා නූලක් බඳින්න නැත්තම් යන්ත්‍රයක් දාන්න නැත්තම් තොලියක් කරන්න අනිවාර්යෙන් සිද්ධ වෙනවා. නැත්තම් පසු කාලින සෑහෙන කාලයක් ගියාට පස්සේ දැන් ඔය කළු කුමාරය වෙහිලා අවුරුදු 10 15 20ක් ගියොත් එහෙම හොඳ කරගන්න බෑ. අපිටත් අඩම් කරගන්න බෑ හරි අමාරුයි. මොකද එයා එන්න අරයාගේ ශරීරය අල්ලගෙන බලවත් වෙලා ඉන්නේ යකා. ඒක නම් අමාරුයි. එතකොට කරන්නේ ලොකු දෙයක් කරන්න. දැන් මුල් කාලෙම අර මේ නියපොත්තෙන් කඩා ගන්න තියෙනදී අඳුෙන් කඩන්න එන්නකන් ඉඳපාගෙන සාමාන්‍ය තමන්ගේ තරුණ ගෑන් ළමයි තනි පංගලෙම යනකොට ඒ වගේ දෙයක් දැන්නාම දෙමෝපිය කරන්න ඕනේ. විජාට ගුරුනාංශ කෙනෙක් අල්ලලා දෙහිතියක් කපලා නූලක් දාලා නැත්තම් එහෙම නැත්තම් තව පුළුවන් නම් යන්ත්‍රයක් බැඳලා අනේ මේ කරනකොට කාලු කුමාර දෝෂය අඩු වෙනවා. නැත්තම් අර ළමයාගේ මුළු ජීවිත කාලෙම විනාශය. එයා විවාහ වුණත් එතනත් විනාශයක්. එයා මොනවා හරි කරන්න ගියත් එතනත් විනාශයක්. එයාට මෙහි ලෙඩ හැදෙනවා.
හරි සමහර ඔය කළු කුමාර දෝෂ වැඩිච්ච ළමයි එලිටොත් එන්නේ නැහැ සමහර ළමයි. ඒ අතුරු මෙලම් මුළු වෙලා ඉන්නේ. හරිද? ඉතින් ඒ වගේ තත්ත්වයන් තියෙනවා. ඒව හඳුනා ගන්න. දෙමාපිය වශයෙන් ඕන යුතුයකමනේ දරුවෙක් ගලවල් දෙන එක. ඒකින්ද ඒ වගේ අන්න හොඳ ගුරුනාස කෙනෙක් අල්ලලා මේ එයාට ඒ වගේ ප්‍රතිකර්මයක් කරන්න. ඒක එක දෝෂයක් පමණයි. දැන් ඔය කළු කුමාර දෝෂය ගෑන ළමයි විතර. හැබැයි ඒ වගේ ඕගොල්ලෝ මම තව කතාවක් කියන්නම්. පිරිමින් තත්ත්වය එනවා. මොකද්ද? මෝහිනි දෝෂේ. සමහර පිරිමි ළමයි කිසිම කසාදයක් හරියන්නේ නැහැ. ඇඟේ එන්න එන්න කෙට්ටු වෙනවා, දිරනවා. හරි? ඒකට තියෙන ප්‍රතිකර්ම තියෙනවා මේ වගේ. හැබැයි බොහොම අඩුවෙන් තමයි ඒක වෙන්නේ. මේ මෝහිනි දෝෂේ මොනවද? එයාට මේ ලස්සන ගෑනු පේනවා. හරිද? මේ එයාගේ මේ ශුක්‍ර ධාතු පහ වෙනවා සීනෙන් නිතරම. එතකොට එයාගේ ඇඟ එන්න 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 දිරාපත් වෙනවා. එහෙම පිරිමි ළමයි මට හම්බෙලා තියෙනවා. ගෑනම එන තියෙන කළු කුමාර දෝෂයෙන් බලවත් මේක බව කියන්නේ මොකද? ගෑන ළමයි හැම පැත්තෙම දුර වෙනවා. ලස්සන ගෑන ළමෙක් අපි කිව්ව ලස්සන හිටියා කියලා කළු කුමාර දෝෂය වෙහිලා අවුරුදු 5ක් 10ක් යනකොට ළමයා ඉතාම දුර්වල තත්ත්වයකට යනවා. ඒ වගේම එයා විවාහයක් වෙලා එයාට දරුව පිළිසිඳ ගන්න ගියොත් හැම දරුවම ගබ්සා වෙනවා. මම දන්නේ විදිහට එහෙම අනන්ත බංගාවට ඇවිල්ලා තියෙනවා. පළවෙනි දරුවා ගබ්සා වෙනවා, දෙවෙනි දරුවා. ඉතින් ඒක උඩ දැනගන්න ඕන. පළවෙනි දරුවා ගබ්සා වෙලා දෙවෙනි එක්කෙනා එනකොට කවුරු ගුරුනාංශ කියන කම්ල මෙයාට කළු කුමාර දෝෂ තියෙනු කියලා බලන්න ඕන. ඒකට නූලක් දාන්න ඕන. ඒකට යන්ත්‍රයක් බඳින්න නැත්තම් එයාට දරුගව පිහිටෙව්වාම එයාට අනිවාර්යෙන් නූලක් දා ගන්න ඕන. මේ දෝෂ නොවන විදිහට. ඒකයි ඕගලන්ට කියන්න තියෙන්නේ. මම මේ සුබනිතහරා මම මේ විදක සුබනිත විදක මහරාම ප්‍රකාශ කරන්නේ ඇත්ත වශයෙන් මේ වගේ දේවල් තියෙන ලිඩ රෝග විදකම් දැන් ඕගලන්ගේ ලෙඩ රෝග වගේම මේවත් ලෙඩ තමයි. දැන් ඕගොල්ලන් ලෙඩට බෙහෙත් ගන්නවා. නමුත් මේවට බෙහෙත් තරම් හරියන්නේ මේවට මේ වගේ ප්‍රතිකර්ම තමයි යොදන්න වෙන්නේ. ඒක අනිවාර්යයි. ඉතින් මේ රටේ තියෙන දේවල් නැති දේවල් නෙමෙයි. ගෑන ළමයි 20%-25%ට කළු කුමාර දෝෂ වගේ පිටු දෝෂ තියෙනවා. මට හම්බෙලා තියෙනවා. එහෙනම් ඕගොල්ලන්ට මම ආයිබන් කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වගේ දෝෂ තියෙනවා නම් මට කතා කරන්න. මගේ දුරකථන අංක දෙකක් තියෙනවා. ඒකට කතා කරලා මට කියන්න. මම බොහොම සරල විදිහට ඒ ළමයාගේ ඒ දෝෂේ නැත්තම් ඒ රෝග තත්ත්වයන් යටපත් කරලා නැත්තම් ඒ අයින් කරලා දෙන්න මම බග බලා ගන්නවා. කොහොමද?